අම්මට අයියා ඉස්කෝලේ එකේ නා. ආ දන්නවනේ සල්ලි සල්ලි කියලා බැලුවා සුපිරියක් බැස්සුවා ඈ. අම්මට හුඩු බං මේකේ රෝද දෙකකුත් තියෙනවා බං. දන්නවනේ. වා මේ සයි කන්නාඩියකුත් බං. ඒක නෙමෙයි අයියා මේ මේක මොකද්ද බං? මං ඔබල බලන්නකෝ මොනවද වෙන්නේ කියලා. අම්මට කොහොමද සුපිරිනේ. ෆෝන් එකක් නේ. මොකද මේක? ඔන්න ඔය කොහොම අල්ලගෙන මෙන්න මේ මේ ඔබ ඔබන්න බලන්නකෝ පොඩ්ඩක්. අම්මට හුඩු ස්ටාර්ට් බං. ඊ මේ මොකද්ද බං මේ? දුම්බටිය දුම්බටිය තමයි ඔක. ඔක අල්ලා බලන්න පොඩ රත් වෙලා තියෙන මේ අවස්ථාව පොඩ්ඩක් බලන්න. ආ කොහොමද ඒක? අම්මෝ බං ඒක ගින්දර මං ගින්දරත් එක්කද බං උඹලා හැප්පෙන්නේ? ආ දන්නවනේ යකඩ යකඩ හදවත මේවා. මේ මෙහෙම යන්න බැරිද අයියා මෙන්න මේ. යන්න බල මං මල්ලිට ගන්න විදිය පෙන්නන්නද? එපා එපා එහෙම එපා. ඒ අයියේ දැන් පිටිපස්සේ දැන් යන්න බැරිද ඕකේ? පුළුවන් මල්ලි ආයේ කොහොමද මේ සුපිරි වණ්ඩි ඈ. ඔව් නේද? මේ අයියේ මේ මටත් මේක පොඩ්ඩක් පදින්න කියලා දෙනවද? ආ මල්ලිට කියලා දෙන්න මල්ලි ඉස්සෙල්ලා මං යන විදිය බලන්න අන්න අර සයිඩ් එකට වෙලා ඉන්නකෝ. නෑ මේ කන්දිච්ච ඕක. ආ දන්නවනේ සුපිරි ඈ. සුපිරි වණ්ඩි යන්නේ. ඒක නෙමෙයි. මේ මල්ලි වරේ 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 මේ මුට මෙලෝ සංසාරේ දෙයක් බෑ. මුට ස්කූටර් එකවත් පදින්න කියා දියන්කෝ. උඹලා දෙන්නටම කියලා දෙන්නද? උඹලා දෙන්නා පාරේ දෙපැත්තට වෙලා හිටපන්කෝ මං උඹලට කියලා දෙන්න. පලයන්කෝ. වරේ. තොට ඒකවත් කියලා දෙන්න මං. එනවා. අල්ල එන්න එන්න. අම්මෝ මල්ලි ආ යන්නේ. ආ දන්නවනේ. කොහොමද? සුපිරිද කියලා දෙන්නද තව? කියලා දෙනවා නම් කියලා දියන් පිළිවෙලකට බං. හරි හරි එනවාකෝ මං ලස්සනට කියලා දෙන්න. එක්කෙනෙක් කියන්න ඉස්සර කවුද එන්නේ? මං එන්නම් මං එන්නම් මුට අමාරුයි. ආ එනවා එනවා මං ඔයාට කියලා දෙන්න. යන් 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 යන්. මල්ලි එන්නකෝ මං ඔයාට කියලා දෙන්න. අම්මට උඩු. මේක ඉඳ ගන්න ඕනද? ආ ඉඳ ගන්න ඔයා ඉඳ ගන්න. මෙහෙමද? ඔය පැත්ත නෑ මං ඔය ඉඳ ගන්න මේ පැත්තට. මේ පැත්තට. අන්න දැන් ඔය කෙලින් කියන්න බලන්න. කෙලින්. ඔව් අන්න ඔව් මම කෙලින් කියනවා දියකෝ. හරි දැන් ඔයා මෙතනදී ස්ටෑන්ඩ් එක අයින් කරනවා. ස්ටෑන්ඩ් එක උඩට ගන්න. මෙන්න මෙහෙම. මොකද්ද ස්ටෑන්ඩ් එක කියන්නේ? මේ මේ යට මේ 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 ජැක් එක ජැක් එක ජැක් එක. මේක පල්ලෙහාට තියන්න ඕනේ. නෑ උඩට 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 උඩට. දැන් ඔයා මේක දැන් යතුරු ඔය මල්ලි යනවනේ මේක. ඔය යතුරු ඔන් කරගන්න ඕක. මේක? ඔව්. නෝද උඩ දාන්න. ඕම නෙමෙයි මල්ලි යතුරක් ඔන් කරන්නේ මෙන්න මෙහෙම ඇල්ලුවා. දන්නද පොඩ්ඩක් මේ අලුත් බඩුන පොඩ්ඩක් එන්නේ නෑ. එන්නේ අන්න ඔන්න උනා දැක්කනේ. අම්මට ඔන්න. මොනවත් උන්නේ නෑනේ. මොනවත් උන්නේ නෑ. දැන් ඔයා මේක අල්ලලා මෙතනින් මේ මෙන්න මේක ඔබන්න බලන්න. ඈ ඒ යනවනේ ඉතින් පිටිපස්සට කොහොම ඔබන්නේ? ඔය බ්‍රේක් එක අල්ලගන්න ඉක්කො මේ බ්‍රේක් දෙයක් තියෙන්න ඔබට. ආ. ඔය පැත්තෙන් නේ යකෝ මේ බ්‍රේක් එක අල්ලන්නේ. අන්න අම්මට හුඩු ස්ටාර්ට් වුණා නේ. දැන් ඔයා ෂේප් එකේ කන්ද උඩ යන්න බලන්න. ආ. මෙන්න මේ කන්ද රෝම් වරෙන් කෙලින් යන්න බලන්න. මට බයයිනේ මල්ලි. කමක් නෑ බය වෙන්න මං ඉන්න පිටිපස්සෙන් යන්. මට බය කරන්න දෙන්න නෑ මුත් ඉතින් යන් යන්. ඒ යන් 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 අඩෝ යා බලපන් තොර කියලා දෙන්න කිව්ව අන්තිමට ස්කූටරෙත් නෑ තෝත් නෑ මං යනවා බන් ලොයන්න..